සියලු දෙනාම සුබ දවසක් කියලා පිළිගන්නවා චමාටෙක් YouTube channel එකෙන් ගෙන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ වගේ මොකක් පාර්ට් එකක් කොහොමද හරිම ලේසියෙන් හදාගන්නේ කියලා. ඉතින් වෙනද වගේම වීඩියෝ එකට යන්න කලින් ඔයාලා අපිට තාම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. දිගටම මේ වගේ වීඩියෝ බලන්න bell notification එක all දාන්නත් අමතක කරන්න බෑ. අපි ඉක්මනට මෙම අද වීඩියෝ එකට. හරි ඉතින් මේ දේ කරන්න අපිට app එකක් install කරගන්න ඕනේ Pixel Lab app එක. මේක නම් Play Store එක open කරගන්නවා. Play Store එකට ගිහිල්ලා Pixel Lab කියලා search කරන්න. Pixel Lab කියලා search කරාට පස්සේ මෙන්න මේ application install කරගන්න. දැන් මම මේ විදිහට application එක open කරගන්නවා. හරි ඉතින් application open මෙන්න මගේ interface එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් දැන් මම ඔයාලට කියලා දෙන්න කොහොමද Mockup sheet එකක් download කරගන්න කියලා. පහළ description එකේ දාලා තියෙනවා link එකක්. ඒ link එකෙන් ඔයාලා එන්න ඕනේ පළවෙනි link එකෙන්. ඉතින් මේ පළවෙනි link එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙන්න මේක අපි download කරගන්න ඕනේ. මේක download කරගන්න ඕනේ මෙන්න මෙතන තියෙන download කරගන්න. මේක එක සැරයක් touch කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි. ඊට පස්සේ මෙන්න මෙතනින් මේක download කරගන්න පුළුවන් අපිට. ඊට පස්සේ දැන් මෙන්න මේ විදිහට මේක download වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන download කියලා දෙන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේ Mockup sheet එක download කරගන්නේ. දැන් අපි බලමු අර images කොහොමද download කරගන්නේ කියලා අපේ art එක ලස්සන කරන්න දාගන්න ඒවා. ඉතින් ඒකටත් මම description එකේ link එකක් දාලා තියෙනවා දෙවෙනියට. ඒකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. මෙතන අපිට download කරගන්න අවශ්‍ය image එක select කරගන්න. හරි මම මෙන්න මේ විදිහට පළවෙනියට තියෙන image එක select කරගන්න. මේක select කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා download icon එක. මෙන්න මේක උඩ එකපාරක් touch කරලා ඔයාලට පුළුවන් මේක download කරගන්න. ඔයාගේ මේ gallery එකටම download වෙනවා ෆොටෝ එක. මෙතන download කියන එක දෙන්න ඕනේ. මේ ඔක්කොම download කරගත්තට පස්සේ Pixel Lab app එක අපි open කරගන්න ඕනේ. open කර මෙන්න මේ new text කියන එක අයින් කරන්න. මෙන්න මෙතන delete mark එක තියෙනවා. මේක ඉල්ල මෙන්න මේක okay කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන dot තුනක් තියෙනවා. මෙන්න මේ dot තුනට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් image size කියලා තියෙනවා. image size එකට ගියාට පස්සේ අපි මෙතන මෙන්න මේ පොඩි arrow එකක් තියෙනවා. මේක උඩ touch කරලා මෙතන YouTube thumbnail කියන එකට තමයි දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට YouTube thumbnail කියන එකට දෙන්න. ඊට පස්සේ මේක okay කරගන්න. දැන් අපි මේකට අපි download කරගත්තේ add කරගන්න ඕනේ. ඉස්සෙල්ලාම මෙන්න මෙතනට අපි එන්න ඕනේ මෙන්න මේ icon එකට. ආවට පස්සේ මෙන්න මෙතන import කියලා තියෙනවා. import එකට ගියාට පස්සේ අපි download කරපත්තු අර Mockup sheet එක මෙතන තියෙනවා. මෙන්න මෙතනින් මම ඒක select කරගන්නවා. select කරගත්ත පස්සේ මෙන්න මෙතන හරිය දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේක අපිට ඕන විදිහට lock කරගන්න පුළුවන්. අපිට ඕන විදිහට හදාගන්න. ඔයාට මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ මෙන්න මේක ගානට හදාගන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපි අර කලින් download කරත් එක ෆොටෝ වර්ග තියෙනවා. මෙන්න මේක ලස්සන කරගන්න මේකට add කරගන්න ඕනේ. ඒකට මෙන්න මෙතන plus mark එකට යන්න. plus mark එකට ගියාට පස්සේ මෙන්න මෙතන දෙනවා from gallery කියලා. from gallery කියන එකට ගියාට පස්සේ අපිට මෙන්න මෙතන ඉරි කැලි තුනක් තියෙනවා. මේ ඉරි කැලි තුන උඩ එකපාරක් touch කරාට පස්සේ මෙන්න මෙතන gallery කියන එකට යන්න. gallery කියන එකට ගියාට පස්සේ අපි අර කලින් download කරගත්තුවා බලා ගන්න තියෙනවා. එතනදී ඔයාලට අවශ්‍ය ටික select කරගන්න. මම දැන් මෙන්න මේ විදිහට මට අවශ්‍ය ටික select කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතනට ඔයාලට කැමති තැනකින් මේක add කරගන්න පුළුවන්. මෙන්න ඒ වගේ ඇඟිල්ලෙන් එහා මෙහා කරලා මේ විදිහට හදාගත්තට පස්සේ මම දැන් පෙන්නන්න තව එකක් ඔයාලට add කරන්න. මෙන්න මේ plus mark එකට ගියා. from gallery කියන එකට ගියා. මෙන්න මේ ඉරිකැල් තුන touch කරලා ආපහු gallery කියන එකට ගියා. ඊට පස්සේ මෙන්න මෙතන downloads වලට ගිහිල්ලා අපි කැමති එක select කරගන්න තමයි තියෙන්නේ. හරි දැන් මම මේ විදිහට තව එකක් add කරගන්න. හරි
හරි මම මේ විදිහට තව එකක් ඇඩ් කරගත්තා. දැන් මෙන්න මේකේ 3D පෙනුමක් ගන්න කොහොමද කියලා බලමු. මේක උඩ එකපාරක් අපිට අවශ්‍ය ෆොටෝ එක උඩ එකපාරක් ටච් කරලා මෙන්න මේකේ මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ මෙහාට ගියාට පස්සේ මෙන්න මෙතන 3D rotate කියලා දෙන මේකේදී අපිට 3D rotate කරගන්න පුළුවන්. මේක ඔයාලට අවශ්‍ය විදිහට හදාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙතනෙමුත් ඔයාලට මේක අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. මේ විදිහට හදාගත්තට පස්සේ මෙන්න මෙතන හරි ලකුණු උඩ ටච් කරන්න. එහෙම ටච් කරලා මෙන්න මෙතන තියෙනවා shadow කියලා. මෙන්න මේ shadow කියන එකට ගියාට පස්සේ අපිට උලා මේකට shadow එකක් දාන්න. ඉතින් මෙතනදී ඒකේ තවත් තාත්වික බව වැඩි. ඉතින් මෙන්න මෙතන enable කරගන්න ඕනේ මෙන්න මේ tick mark එක. මෙන්න මේ විදිහට enable කරලා මෙන්න මේ black කළු පාට දෙන්න. කළු පාට දීලා මෙන්න මේ විදිහට මේක වැඩි කරගන්න. මෙන්න මේ විදිහට වැඩි කරගන්න මේක අපිට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති විදිහට හදා ගන්න. මේ ඇතුලේ shadow එකක් අපිට ඕන හදා ගන්න පුළුවන්. මම ඇතුලේ shadow එකක් හදා ගන්න යන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේ ෆොටෝ අපිට ඕන විදිහට තාත්වික පෙනුමක් ගන්න හදාගන්නේ. දැන් මම මේ ෆොටෝ එක ටච් කරලා මේකෙදි පොඩ්ඩක් 3D බව පෙන්වන්න විදිහට හදා ගන්න. එහෙම හදාගෙන මෙන්න මෙතන හර ලකුණු උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන shadow කියන එකට ගිහිල්ලා මේකේ shadow එක අපිට ඕන විදිහට හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට ඕන විදිහට හදාගත්ත පස්සේ ඒකෙදිත් මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරන්න. දැන් අපි බලමු ඔයාගේ නම කොහොමද මේකට දාගන්නේ කියලා. හරි. දැන් මම මේ විදිහට අහපව මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ප්ලස් මාක් එකක් තියෙනවා. මෙන්න මේ ප්ලස් මාක් එකට ටච් කරලා මෙන්න මෙතන තියෙනවා ටෙක්ස්ට් කියලා. මෙන්න මේ ටෙක්ස්ට් කියන එක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් new text කියලා එකක් ඇවිල්ලා ඇති. එතෙන් ගියාට මෙන්න මේ new text කියන එක ගියාට පස්සේ මෙන්න මෙතන ඒ new text කියන කොට ඩබල් ටච් කරන්න. මෙන්න මෙහෙම ටච් කරාට පස්සේ ඔයාගේ නම මෙන්න මෙතන ටයිප් කරගන්න ඔයාට කැමති විදිහට. ඔයාගේ නම ටයිප් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඕකේ කියලා දෙන්න. ඊට පස්සේ ඔයාගේ නම මෙන්න මේ විදිහට පෙන්නනවා. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේකේ size එක වැඩි කරගන්න. මෙන්න මෙතන තියෙනවා size කියලා. ඉතින් මෙන්න අපිට තියෙන size එක වැඩි කරලා මෙන්න මෙතන size කියලා තියෙනවා. මෙන්න මේ size කියන එකට ගියාට පස්සේ අපිට පුළුවන් මේක අපිට ඕන විදිහට හදාගන්න. ඉතින් අපිට ඕන විදිහට මේක හදාගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට හදාගෙන මම දැන් මේක මට ඕන විදිහට හදා ගන්න. මෙහෙම හදාගත්තට පස්සේ මේකට අපි ෆොන්ට් එකක් ඇඩ් කරන්න ඕන. හොඳ ෆොන්ට් එක ලස්සනට මෙන්න මෙතන ෆොන්ට් කියන එකට යන්න. මෙන්න මේ ෆොන්ට් කියන එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ෆොන්ට් ගොඩක් තියෙනවා මෙතනදී. ඔයා කැමති ෆොන්ට් එකක් ඇඩ් කරගන්න ප්‍රශ්නයක් නැහැ. හරි දැන් මේ විදිහට මට අවශ්‍ය ෆොන්ට් එක ඇඩ් කරගන්න. මේ විදිහට මට අවශ්‍ය ෆොන්ට් එක ඇඩ් කරගත්තට පස්සේ මේ ටෙක්ස්ට් එකට අපි කලර් එකක් දෙන්න ඕනේ. කළු පාට කලර් එකක් තමයි මෙතනදී ගොඩක් ගැලපෙන්නේ. මෙන්න මෙතන කලර් කියලා තියෙනවා. මෙන්න මේ කලර් කියන එකට යන්න. කලර් කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන අපිට අවශ්‍ය කලර් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මේක ස්ට්‍රෝ එක අපි පොඩ්ඩක් සුදු පාට වගේ දාන්න ඕනේ. එතකොට පොඩ්ඩක් කැපිලා පේනවා. ඉතින් මෙන්න මෙතන සුදු පාට නැත්තම් මෙන්න මෙතන ප්ලස් මාක් එක උඩ යන්න. මෙන්න මේ කලර් එකේ එමෙ ගිහිල්ලා මෙන්න මේ විදිහට අපිට සුදු පාට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක අපිට ඕන විදිහට ස්ට්‍රෝක් එකට හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් දාන්න එපා, ලාවට දාන්න. ඊට පස්සේ මේක හරි මෙන්න මේ හර ලකුණු උඩ ටච් කරන්න. එම ටච් කරලා මෙන්න මේ විදිහට අපි මේකේ shadow එකක් දාන්න ඕනේ. එතකොට තමයි මේකේ තාත්වික බවක් පේන්නේ. හරි ඉතින් මෙන්න මේ විදිහට shadow කියන එකට යන්න. shadow කියන එක enable කරගන්න. ඊට පස්සේ අපිට ඔය shadow එක මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න පුළුවන් inner shadow ඇතුලේ shadow එකක් දාන්න පුළුවන්. ඉතින් මම ඇතුලේ shadow එකක් දාන්න යන්නේ නැහැ. හරි ඉතින් මෙන්න මේ විදිහට මේක අපිට ඕන විදිහට හදාගත්තට පස්සේ මම අර කලින් කිව්ව තව ඔයාට කැමති images මේකට add කරන්න පුළුවන්. ඉතින් මේක ලස්සන වෙන්න මම තව image ටිකක් මේකට add කරලා පෙන්නන්න. ඉතින් කලින් වගේ මෙන්න මෙතන plus mark එක උඩ touch කරලා from gallery ගිහිල්ලා එතනදී මේ ඉරිකැලේ තුන උඩ ටච් කරලා ගැලරි එකට ගිහිල්ලා ඇල්බම් එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ්ස් වලට ගිහිල්ලා අපි කැමති එක මෙන්න මේ විදිහට මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. හරි දැන් මෙතන මෙන්න මේ විදිහට හරි ලකුණු උඩ ටච් කරනවා. මෙහෙම ටච් කරාට පස්සේ මෙන්න මේක
මෙන්න මේ විදිහට පොඩි කරගන්නවා. අපිට කැමති විදිහට මේක කැමති තැනකට දාගන්න පුළුවන්. මෙහෙම දාගෙන ඔයා මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මේකෙත් අර ෂැඩෝ එක වගේ හදාගන්න පුළුවන්. ඉතින් මේක ෂැඩෝ එක හදාගන්න මෙන්න මෙතන ෂැඩෝ කියන එකට යන්න ෂැඩෝ කියන මේක ඉනේබල් කරගන්න. ඉනේබල් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒක ඔයාලට අවශ්‍ය පරිදි හදාගන්න පුළුවන් ෂැඩෝ එක. ඉතින් මෙතනදිත් මෙන්න මේ 3D shape කියන එක 3D rotate තියෙනවා. ඉතින් ඒකෙදිත් ඔයාලට කැමති විදිහට මේක 3D විදිහට හදාගැනීමේ හැකියාව තියෙනවා. මෙහෙම හදාගත්ත මොකක් ආර්ට් එක අපි ගැලරි එකට සේව් කරගන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේක උඩ එකපාරක් ටච් කරන්න. මේක උඩ එකපාරක් ටච් කරාට පස්සේ save image කියලා තියෙනවා. save image කියන එක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් save to gallery කියලා තියෙනවා. මෙන්න මේක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ image එක save වෙන්න ගන්නවා. දැන් අපිට පුළුවන් අපේ ෆෝන් එකේ gallery එක open කරගන්න. දැන් මම මේ විදිහට gallery එක open කරගන්නවා. gallery එක open කරගත්තට පස්සේ ඔයාගේ pixel app කියලා folder එකක් හැදිලා ඇති. ඒකෙදි අපි මෙන්න මේ හදාගත්තු එක සේව් වෙලා ඇති. දැන් මේ තියෙන්නේ අපි කලින් හදාගත්තු මොකක් පාර්ට් එක. ඉතින් මේක ඔයාලට පුළුවන් WhatsApp DP එකට වගේ යූස් කරන්න. ඔයාලා කැමති විදිහට මේක යූස් කරගැනීමේ හැකියාව තියෙනවා. මං හිතනවා අද වීඩියෝ ගොඩක් ඔයාලට වැදගත් වෙන්න ඇති. ගොඩක් දැනුමක් හම්බෙන්න ඇති. මේ විදිහට හදාගන්නේ කොහොමද කියලා ඔයාලට දැනගන්න හම්බෙන්න ඇති. ඔයාගේ නිර්මාණශීලීත්වය අනුව මේක ලස්සන කරලා තව හදාගන්න පුළුවන්. තවත් මෙවැනිම අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙමින් ගිහින් යන්න. සුබ දවසක්.